සුබ දවසක් යාළුවනේ. හිරු ප්ලාන් නර්සරි YouTube channel වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දැනටමත් දන්නවා ඇති මම මේ channel එකෙන් කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ නයිමිරිස් වගාව පිළිබඳව. ඒ කියන්නේ අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා නයිමිරිස් වගාවක් කරගෙන යද්දී ඔයාලට ඇති වෙන ගැටලුව ඊට පස්සේ නයිමිරිස් වගාවකට දාන්න ඕනි බෙහෙත් පොහොර මොනවාද කියලා මම කලින් වීඩියෝස් වලින් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරන්න. එහෙමනොත් ඔයාලට මන් දාන අලුත් වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අද අපි වීඩියෝ එකට යමු. මෙන්න මේ නයිමිරිස් වගාවේ අපේ නයිමිරිස් වගාවේ අද අපිට ඇවිත් බලද්දී මෙන්න මේ විදිහේ ගහක් අපිට හම්බ වුණා. මෙන්න මේ ගහ කොළ ටික මැල වෙලා තියෙනවා. දැන් මේකේ මලුත් තියෙනවා. මල් තියෙනකම් මෙන්න මේ කොළ ටික මැල වෙලා තියෙනවා. අපිට මෙහෙම ගහෙන් උඩින් බලපු ගමන් මොකුත් එහෙම ප්‍රශ්නයක් පේන්නේ නැහැ. අපි මෙන්න මේ පැකට් එකට ළඟට ඇවිත් බලපු ගමන් අපිට පේනවා මෙන්න මේ කඳ මුලින් දුඹුරු පාට වෙලා කුණු වෙලා වගේ තියෙනවා. අපි මෙන්න මේ විදිහට හූර්ලා බලමු. මෙහෙම හූර්ලා බලද්දී මෙන්න මේ විදිහට නිකන් කුඩු එකක් වගේ තියෙන නිකන් අර ඔයාලට කියන්දුවත් අර කුණු වෙලා වගේ පොත්ත කුණු වෙලා වගේ මෙන්න මේ විදිහට තියෙනවා. අපි දැන් බලමු මේක මේ මොකද්ද මේ ප්‍රශ්නේ කියලා. ඔයාලට තව එකක් පෙන්වන්න ඕනේ. මෙන්න මේ කඳ උඩින් බැලුවත් මෙන්න මේ විදිහට කළු වෙලා තියෙනවා. කඳ උඩිමුත් කළු වෙලා තියෙනවා. අපි මේක එහෙනම් මම ගලවලා පෙන්නන්නම්. අපේ මේ වගාවට ගෑවෙන්නේ නැති වෙන්න මම මේක ගලවලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම එකක් තිබ්බොත් ඔයාලත් හිමීට ගලව ගන්න ඔයාලට ගලව ගන්න පුළුවන්. ගලවගෙන ඔයාලා බලන්න මෙන්න මේ විදිහට. ඔයාලට මෙහෙම බලද්දී යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මේ මුල් කුණු වෙලා තියෙනවා. මෙන්න මේ මුල් කළු පාටට කුණු වෙලා තියෙනවා. ඒවත් අර විදිහට බලපු ගමන් මෙන්න මේ විදිහට පොත්ත කුණු වෙලා ගැලවෙනවා. මේ තියෙන්නේ පොත්ත කුණු වෙලා. දැන් මේකේ මුලේ නාරටිය විතරයි තියෙන්නේ. වටේට පොත්ත මෙන්න මේ විදිහට කුණු වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලගේ නයිමිරිස් වගාවෙත් තියෙනවා නම් ඔයාලගේ නයිමිරිස් නෙවෙයි මේ මාළු මිරිස් ඊට පස්සේ ගත්තම ආමු මිරිස් එන්නේ බෙල් පෙපර්ස් එන්නේ වගාවලත් මෙන්න මේ විදිහට රෝගී ලක්ෂණ ඔයාලට පේනවා නම් එන්නේ ඒක යාළුවනේ දිලීර රෝගයක්. එන්නේ ඒක දිලීර රෝගයක්. අපි මේකට අපිට මේක මගහරව ගන්න පුළුවන් දිලීර නාශක ක්‍රමානුකූලව යොදලා මෙන්න මේ රෝගී තත්ත්වය අපිට මගහරව ගන්න පුළුවන්. ඔයාලා සැලකිලිමත් වෙන්න මම මේක ඔයාලට ගලවලා පෙන්වන්න කරේ. නැත්තම් ඔයාලා මෙන්න මේ පැලවලට ලං කරන්න එපා. මේවා ගලවද්දී මෙන්න මේකේ පස් ටික මෙන්න මේ පැලවලට ගෑවෙන්න මේවා කරන්න එපා. ඒක ගැනත් ඔයාලා සැලකිලිමත් වෙන්න. එහෙම වුණොත් මෙන්න මේ ඔයාලගේ වගාවේ අනිත් පැලවලටත් බෝ වෙන්න පුළුවන්. එන්න ඒක ගැනත් ඔයාලා සැලකිලිමත් වෙන්න. මෙන්න මෙහෙම දෙයක් තිබුණාම ඔයාලා ගලවලා බලන්න. ගලවලා බලපු ගමන් මෙන්න මේ විදිහට මුල් කුණු වෙලා තියෙනවා නම් ඔයාලට ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක දිලීර රෝගයක්. ඒකට අවශ්‍ය දිලීර නාශක යෙදුවම හරි. මෙන්න මේ විදිහට වෙන්න හේතු ටිකක් මම කියන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ පැකට් එකෙත් ගොඩාක් තෙත තියෙනවා. මෙන්න මේ මීඩියා එකෙත් ගොඩාක් තෙත තියෙනවා. කියන වතුර ගොඩාක් වැටලා ගොඩක් තෙත තියෙනවා. මෙන්න මෙහෙම තෙත වැඩි වුණාම තමයි මෙන්න මේ විදිහට මුල් කුණු වෙලා දිලීර හානි එන්නේ. ඒ නිසා ඔයාලගේ වගාවෙත් ඔයාලා හොඳට ජල වහනය වෙන්න තියාගන්න. ඒ කියන්නේ වතුර උනත් ඔයාලා අවශ්‍ය ප්‍රමාණයට දාන්න. වතුර වැඩි කරගන්න එපා. වතුර වැඩි කරගත්තොත් වතුර වැඩි වැඩියෙන් දැම්මොත් මෙන්න මේ විදිහට දිලීර රෝග එන්න පුළුවන්. ඒ නිසා ඔයාලගේ වගාව සාමාන්‍ය වේලෙන්න තියලා සාමාන්‍ය මැලවෙන්නේ නැති වෙන්න වේලෙන්න තියලා අවශ්‍ය වතුර ප්‍රමාණය විතරක් දාන්න. වැඩිපුර වතුර දාන්න එපා මිරිස් වගාවට. වැඩිපුර වතුර මිරිස් වගාවට සුදුසු වෙන්නේ නැහැ. එන්නේ මේ විදිහට ඔයාලා දැන් අපි රෝගය අඳුරගත්තා. මෙන්න මේක දිලීර රෝගයක්. මේක මුල් කුණු වීමේ රෝගයක්. මෙන්න මේ මුල් කුණු වීමේ දිලීර රෝගය ඔයාලට ආවොත් ඔයාලට ඒකට දිලීර නාශක පාවිච්චි කරන්න පුළුවන්. එන්නේ පාවිච්චි කරන්න පුළුවන් දිලීර නාශක ගැන මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා මෙන්න මෙහෙම දෙයක් දැක්කොත් ඔයාලගේ වගාවේ ඔයාලා මෙන්න මේ පැලේ ගලවලා අයින් කරන්න. වගාවේ ඈතකට දාන්න. එන්න එහෙම දාලා ඔයාලා එන්නේ පැලේ අපි දැන් ගලවපු තැනයි ඒ තැනටයි ඉතුරු ඔයාලගේ පැලවලට ඒ කියන්නේ හොඳ පැල ටික තියෙනවනේ. ඒ හොඳ පැලවලට දිලීර නාශක දාන්න. දිලීර නාශක ඔයාලට භාවිතා කරන්න පුළුවන් මේකට. මෙන්න මේ වගේ එකක් ආපු ගමන් වෙළඳ පොලේ ගන්න තියෙනවා ටොප්සීන් කියලා දිලීර නාශකයක්. එන්නේ ටොප්සීන් එක ඔයාලට මිලදීගෙන
එන්නේ එකේ ගහන්න ඕන ප්‍රමාණයක ලේබලේ දාලා තියෙනවා. එන්නේ ප්‍රමාණයට ඔයාලා දිය කරගෙන මෙන්න මේ ඔයාලගේ මීඩියා එකට මෙහෙම හොඳට දාන්න. කියන්නේ මීඩියා එක පෙන්ගෙන්න දාන්න. දැන් ඔයාලට හොඳ පැලයක් තියෙනවනේ මෙන්න මේක හොඳ පැලයක්නේ. මෙන්න මේකට එන්නේ টොප් සීන් එක දිය කරලා මෙහෙම මුලට දාන්න. එහෙම වුණොත් දිලීර හානියක් තිබුණොත් එන්නේ දිලීර හානිය ඔයාලට අවම කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දිලීර නාසිකයක ශක්තිය තියෙන සති දෙකක් වගේ. ඒ අතරතුර ඔයාලට ඒක පාලනය කරගන්න ගමන් වතුර අඩු කරලා මෙන්න මේ දිලීර හානි අඩු කරගන්න පුළුවන්. වර්ෂා කාලේ තමයි යාළුවනේ දිලීර හානි වැඩි වෙන්නේ. මොකද තෙතමනේ වැඩි වෙනවා. අවුව වැටෙන්නේ නැහැ. එන්නේ හින්දා දිලීර හානි වැඩි වෙනවා. මෙන්න මෙහෙම වගාවක් කරනවා නම් හැම වෙලේම හිරු එළිය පොළොවට වැටෙන්න තියන්න. හිරු එළිය පොළොවට වැටෙනවා නම් ඒකෙන් දිලීර හානි අවම වෙනවා. එන්න ඒ විදිහට ඔයාලට දිලීර හානි අවම කරගන්න පුළුවන්. ඒ විදිහේ කුසි රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරන්න. එන්න ඒ විදිහට ඔයාලා දිලීර හානි අවම කරගන්න පුළුවන්. මෙන්න මේ දිලීර හානියක් අවම යාළුවනේ දැන් මේක පැලයකට આવම මේක ඉක්මනින් ව්‍යාප්ත වෙනවා. ඒ කියන්නේ දැන් අපි ජල සම්පාදනය කරද්දී දැන් මේ පැලෙන් තවත් පැලයකට ඔයාලා දැන් බීම හදලා දිනන පාත්තියල වගේ ඔයාලා හෝස් එකකින් දානවා නම් දැන් මේ පැලෙන් මේ පැලයට යන්න පුළුවන්. එන්නේ මේ විදිහට ගියොත් මේ පැලයටත් ගිහිල්ලා මෙන්න මේකේ තියෙන දිලීර ටික මේ පැලයට යනවා. ඒකෙන් අර පැලයට යනවා. එන්නේ මේ විදිහට ගිහිල්ලා මුළු වගාවම සතියක් ඇතුළත වගේ කාලයකදී විනාශ වෙලා යන්න පුළුවන්. ඒ නිසා ඔයාලා ගොඩාක් සැලකිලිමත් වෙන්න. මෙන්න මෙහෙම ගහ මැරලා තිබ්බොත් ඔයාලා මේක ගලවලා බලන්න. මෙන්න මේ විදිහට මැලවීමක් පෙන්නනවා. බැක්ටීරියා හිටු මැරීමෙත් පෙන්නනවා. මම බැක්ටීරියා හිටු මැරීම කොහොමද අඳුනගන්නේ කියලාත් ඔයාලට ඉස්සරහින් වීඩියෝස් එකක් අරන් එනවා. එතකොට ඔයාලට හරියටම අයිඩියා එකක් ගන්න පුළුවන් බැක්ටීරියා හිටු මැරීම ගැනත්. මෙන්න මේ විදිහට මුල් කුණු වෙලා තියෙනවා නම් ඔයාලා ඒක කෙලින්ම ඔයාලා දිලීර හානියක් කියලා හඳුන ගන්න පුළුවන්. ඔයාලා අර මං කිව්ව විදිහට ප්‍රතිකාර කරන්න. එහෙම වුණොත් ඔයාලට එන්නේ දිලීර හානිය අවම කරගන්න පුළුවන්.